ලේසියෙන්ම ඕනම ෆොටෝ එකක ඔයාලා ඇඳන් ඉන්න ඇඳුමක කලර් එක ෆොටෝෂොප් විතරක් යූස් කරලා චේන්ජ් කරමුද? මෙන්න මේ විදිහට. හරි. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell notification එකත් click කරන්න. එතකොට තමයි මේ වගේ වීඩියෝ මම දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මුලින්ම මෙන්න මේ විදිහට ඔයාලට ෆොටෝ එක ඕපන් කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය ෆොටෝ එක. ඊට පස්සේ ඔයාලා ෆොටෝ එක Ctrl+J ඔබලා ඩුප්ලිකේට් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ. ඊට පස්සේ මම කරන්නේ මගේ ෆොටෝ එකේ ටී-ෂර්ට් එක එහෙම නැත්නම් මට කලර් එක චේන්ජ් කරගන්න ඕන ඇඳුම විතරක් සිලෙක්ට් කරගන්න එක. ඒකට මම යූස් කරන්නේ මෙන්න මෙතනින් මේ කැමති සිලෙක්ෂන් ටූල් එකක් ඔයාලට ගන්න පුළුවන් මේ තුනේ. ඒ සිලෙක්ෂන් ටූල් එක අරගෙන මෙන්න මෙතන select and mask කියන අයිකන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතනින් select subject කියන එක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරපු ගමන් ඔයාලට පේනවා අපේ character එක විතරක් මෙන්න මේ විදිහට select වෙලා තියෙනවා Photoshop එකෙන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් okay කරගන්න පුළුවන්. ඕකේ කරාට පස්සේ ඔයාලට පේනවා දැන් මේ වටේ ලයින් එකක් ඇඳිලා තියෙනවා. ඒ කියන්නේ අපේ සිලෙක්ෂන් එක මේ විදිහට තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මාස්ක් එකක් දාගන්න මේකට. ඒකට අපි කරන්නේ මෙන්න මෙතන මාස්ක් ටූල් එක තියෙනවා. මේක එකපාරක් ක්ලික් කරන්න. එතකොට ඔයාලට පේනවා අපේ ෆොටෝ එක ලස්සනට සිලෙක්ට් වෙලා තියෙනවා කැරක්ටර් එක විතරයි. දැන් අපිට මෙතන ටී-ෂර්ට් එක විතරයි කලර් එක චේන්ජ් කරන්න ඕනේ. ඒ නිසා අපි කරන්න ඕනේ ටී-ෂර්ට් එක විතරක් මෙතනින් සිලෙක්ට් කරගන්න එක. ඒ කියන්නේ අපි මේ ස්කින් එක පේන තැන් ඔක්කොම ක්ලියර් කරගන්න ඕනේ මේ ෆොටෝ එකේ. එහෙම නැත්නම් අපි කලර් එක චේන්ජ් කරනකොට ඒ වගේ කලර් එක චේන්ජ් වෙන්න පුළුවන්. මෙතනදී අපිට කරන්න පුළුවන් මෙන්න මේ මාස්ක් ටූල් එකේ උදව්ව යොදා ගන්න පුළුවන්. මාස්ක් ටූල් එක තියෙන නිසා අපිට පුළුවන් මේ ඕනම එකක් ලේසියෙන්ම මකා ගන්න. ඒ නිසා මම කරන්නේ බ්‍රෂ් ටූල් එක ගන්නවා. බ්‍රෂ් ටූල් එකේ අපි බ්ලැක් කලර් එක මේ විදිහට මෙතන දා ගන්න ඕනේ. ඉස්සරම බ්‍රෂ් ටූල් එක අරගෙන බ්ලැක් කලර් එක දාගන්න. බ්ලැක් කලර් එක දාලා ඔයා මේ මාස්ක් එක මෙතන සිලෙක්ට් වෙලා තියෙන්න ඕනේ. ඊට පස්සේ බ්ලැක් කලර් එක තියෙනකොට ඔයාලා ලේසියෙන්ම මේක පාට කරොත් ඔයාලට පේනවා මේක නිකම්ම මැකිලා යන විදිහ. දැන් මම මේක ඉක්මනට මට අවශ්‍ය නැති ස්කින් එක මකා ගන්න යන්නේ. හරි. මෙන්න මේ විදිහට තමයි මම මගේ ටී-ෂර්ට් එක විතරක් ලස්සනට සිලෙක්ට් කරගන්න. ඒ වුණාට ඔයා මෙතන බැලුවොත් ඔයාලට පේනවා කොණ්ඩෙත් අපේ සිලෙක්ට් වෙලා තියෙනවා. දැන් අපි මෙතන කලර් එක චේන්ජ් කරොත් මේ කොණ්ඩේ උනත් පාට වෙනස් වෙන්න පුළුවන්. අපි ඒකට කරන්නේ දැන් මෙතනින් කොණ්ඩෙත් ඉවත් කරගන්න ඕනේ. ඒකට මම ආයෙත් මේ මාස්ක් එක තියෙන තැනට යනවා. ඒක ඩබල් ක්ලික් කරගන්නවා මෙන්න මේ වගේ. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ ටූල් එක අරගෙන මේක උඩින් මෙන්න මේ වගේ ඇඳ ගන්නවා. ඊට පස්සේ මම මේ රේඩියස් එක එකක් විතර දීලා ඕකේ කරගන්නවා. හරි. දැන් ඔයාලට පේනවා ඒක ලස්සනට සිලෙක්ට් වෙලා තියෙනවා. ඒ වගේම මෙතන මේ ටී-ෂර්ට් එක මැකිලා තියෙනවා. අපි ආයේ රිකවර් කරගන්නවා. අපේ කලර් එක චේන්ජ් කරනවා. හරි. දැන් මම කරන්නේ අපේ කලර් එක චේන්ජ් කරන්න දැන් තමයි අපි පටන් ගන්න යන්නේ. දැන් මම කරන්නේ group එකක් ඕපන් කරගන්නවා මෙන්න මේ විදිහට මෙතන ක්ලික් කරලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Ctrl+G press කරොත් group එකක් ලේසියෙන්ම ඕපන් කරගන්න. group එක ඕපන් කරලා මම කරන්නේ මේ mask එක මගේ group එකට ඇදගෙන යනවා මෙන්න මේ විදිහට. ඒක ක්ලික් කරලා මෙන්න මේ විදිහට නිකම්ම group එකට අරන් යන්නයි තියෙන්නේ. එකපාරක් ක්ලික් කරලා group එකට ඇදලා යන්න පුළුවන් ලේසියෙන්ම මෙන්න මේ වගේ. දැන් මෙතනදි වෙන්නේ මම මේ group එක ඇතුලේ කරන ඕනම දෙයක් අදාළ වෙන්නේ ටී-ෂර්ට් එකට විතරයි. මොකද මම group එකටම mask එකක් දාලා තියෙන නිසා. දැන් මම කරන්නේ මගේ ටී-ෂර්ට් එකේ basic color එක මුලින්ම change කරගන්න යන එක. ඒක මම කරන්නේ hue and saturation tab එකක් අරගෙන.
ඒකදී මම මුලින්ම මෙන්න මේ අයිකන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතනින් hue and saturation ටැබ් එකක් ඕපන් කරගන්නවා මේ වගේ. ඊට පස්සේ මට පුළුවන් ලේසියෙන්ම මගේ ටී-ෂර්ට් එකේ කලර් එක මේ විදිහට චේන්ජ් කරගන්න. ඒ වුණාට ඔයාලා බැලුවොත් මේක ඇත්තටම රියලිස්ටික් වගේ පේනවා අඩු. ඒක නැති කරගන්න මම කරන්නේ ආයෙත් මම levels ටැබ් එකක් මෙතෙන්ට ඕපන් කරගන්නවා ඒ group එක ඇතුළෙම. ඊට පස්සේ මම levels හදනවා මේක ටිකක් රියලිස්ටික් වගේ පේන්නන්න ඕන නිසා. දැන් ඔයාලා බැලුවොත් පේනවා මේක රියලිස්ටික් වගේ පේනවා ඔයාලගේ ටී-ෂර්ට් එක. ඒ වගේම ඔයාලට මෙතනින් මේක ඕනම කලර් එකකට ලේසියෙන්ම චේන්ජ් කරගන්න පුළුවන් මේ වගේ. එතකොට ඔයාලා මෙතන දැන් චේන්ජ් කරන කලර් එක අනුව ඔයාලට levels උත් මේ විදිහට වෙනස් කරගන්න වෙනවා. නැත්නම් ඒක රියලිස්ටික් ගතිය අඩු වෙනවා. ඒ වගේම මෙතන ඕනනම් ඔයාලට තවත් මේක රියලිස්ටික් කරගන්න brightness ටැබ් එකක් මේ විදිහට දාගන්න පුළුවන්. ඊට පස්සේ brightness අඩු වැඩි කරලා ඔයාලට මේක තවත් රියලිස්ටික් කරගන්න පුළුවන් මේ වගේ. දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ ඔයාලට මෙතන white or black color එකක් කොච්චර කරත් දාගන්න බැරිද? ඒකට අපි මොකද කරන්නේ? හරි. ඒකත් ඉතාමත් ලේසි වැඩක් තියෙන්නේ. ඔයා මේ මෙතනින් ඕපන් කරගන්න ඕනේ solid color එක. solid color එකෙන් black color එක තමයි මොකද change කරන්න යන්නේ. මේ විදිහට black color එක select කරන්න ඕනේ. solid color layer එකක් මෙතනින් ගන්න. ඊට පස්සේ එකෙන් black color එක select කරගන්න. black color එක select කරලා ඔයාලට පුළුවන් blend option වලට යන්න. ඒ solid color එකේ blend option එකට ගිහිල්ලා මෙතනින් color කියන එක දාගන්න. color කියන එක දාලා ආයෙත් අපි levels ටිකක් හදාගත්තාම අපිට පුළුවන් මේක black color ආයෙත් දාගන්න. මෙන්න මේ වගේ. white color එකත් ඒ විදිහමයි මෙතනින් white color එක දාගන්න. මේක උඩ double click කරපුවාම ඔයාලට මේක ගන්න පුළුවන්. ඊපස්සේ white color දාලා මෙතනින් levels හදාගන්න ඕනේ මෙන්න මේ වගේ. ඒ වගේම brightness එක මෙන්න මේ විදිහට හදාගත්තොත් ඔයාලට ලේසියෙන්ම white color එකත් හදාගන්න පුළුවන්. හරි. මෙතන දැන් ඔයාලා ලං වෙලා බැලුවොත් ඔයාලට පේනවා ඔයාලගේ content තවමත් select වෙලා නැහැ හරියට. ඒ කියන්නේ තවමත් අර පරණ shirt එකේ color එක මෙතන පේනවා. ඒක අපි කොහොමද නැති කරගන්නේ? ඒකට බොහොම පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ආයෙත් ගන්න brush tool එක. ඊට පස්සේ color එක විදියට white color select කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ group එකේ mask එක එකපාරක් click කරන්න ඕනේ. group එකේ mask එක එකපාරක් click කරන්න. mask එක එකපාරක් click කරලා මෙතනින් brush එක select කරපුවාම මෙතන blend mode එක වෙනස් කරන්න පුළුවන්. මේ blend mode එක soft light කියන එකට දෙන්න ඕනේ මේ වගේ. ඊට පස්සේ මෙතන flow එකේ color එක මේ විදිහට ටිකක් අඩු කරගන්න 60ත් 70ත් අතර වගේ. ඊට පස්සේ ඔයා brush එකෙන් මේක හැමීට පාට කරගන්න ඕනේ. brush එක අනිවාර්යෙන් soft round brush එකක් දාගන්න. ඊට පස්සේ ඔයා හැමීට මේ විදිහට ඒක වටේ පාට කරන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ලේසියෙන්ම අපේ ෆොටෝ එක පර්ෆෙක්ට් විදියට රියලිස්ටික් වගේ කලර්ස් චේන්ජ් වෙලා තියෙනවා. මේකෙදි ඔයාලට මෙතනින් දැන් ලේසියෙන් ඕනම කලර් එකකට චේන්ජ් කරගන්න පුළුවන් මේක ඩබල් ක්ලික් කරලා. එතනදී අපි levels වගේම brightness එක හදා ගන්න දැනගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි අපි අපේ shirt එකේ colors change කරගන්නේ. එහෙනම් වීඩියෝ එක බලපු හැමෝටම බොහොම ස්තුතියි. ඒ වගේම මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඒ වගේම මම මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like කරන්න. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තිබුණොත් comment කරන්න මම ඕනම වෙලාවක reply කරනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔය හැම දිනාටම